சிங்கப்பூரில் சீர்த்து நான் சாதனை பிள்ளைகள்னா பெரியதமா மிக தமிழ் சித்திரப்பட்டி அப்பல் சாமானியர்கள் மேனோட தன்னாதி மா வடிப்பூர் தமிழ் சித்திரப்பட்டி பதில புத்தலை மீட்ட காலம் சூர்யாக்கு சித்திரப்பட்டி அக்கே நபி கதா கல்ல திப்பா இது தமிழ் சித்திரப்பட்டி அக்பல் சிம்புகே மாநாடு கீழா மே சித்திரப்பட்டிய டைம் லூப் எக்கேன கதா கல்ல திப்பா சாமானிய அப்பே சேனலுக்கு டைம் ட்ராவல் எக்கேன அப்படி கதா கல்ல தினா டைம் ட்ராவல் ஓன தரம் வீடியோஸ் கதா கல்ல தினா ஹபை மெதேக் அப்படி கதா கரல நக டைம் லூப் எக்க கியன்னே முகத்த கியனக ஈட பசே மே சித்திரப்பட்டிய மம் பெலுவட்ட பசே மேக டைம் லூப் எக்கேன கதா கரனவா ஈட பசே மம் மே டைம் லூப் எக்கேன கியவலா பெலுவா ஈட பசே மே டைம் லூப் எக்கட அதால சித்திரப்பட்டி மே லோகே தினவாத கியலா ஹோயல பெலுவா ஈட பசே தமை தரணம் தூரட அப்படி தத்த டிகா ஹோயா கண்ட புலவுனே මේ ටයිම් ලූප් එක කියන්නේ මොකක්ද කියන එක. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මේ ටයිම් ලූප් එක හා සම්බන්ධ චිත්‍රපටින්. එතකොට ඔයගොල්ලන්ට ඒ චිත්‍රපටෙන් මොනවාරි චිත්‍රපටයක් කැමති නම් ඒක බලන්නත් පුළුවන්. මීට කලින් බලලා තියෙනවා නම් ඒකත් ඔයගොල්ලන්ට කමෙන්ට් කරන්න පුළුවන් මේ චිත්‍රපටය මම බලලා තියෙනවා කියලා. ඉතින් ටයිම් ලූප් එක සම්බන්ධ චිත්‍රපටි සහ ටයිම් ලූප් එක සම්බන්ධ විද්‍යාත්මක තර්කයන් මොකක්ද? මේ හැම දෙයක් ගැනම සවිස්තරාත්මකව කතා කරමු මේ වීඩියෝ එකේ. www.singapore.com හරහා ඔන්න ඔබලේ වැදගත් දා ගන්නත් පුළුවන්. ඒ වගේම අපේ සිංගප්පූරේ සමාජ මාධ්‍ය ජාලයට එකතු වෙන්නත් පුළුවන්. ඉතින් සාමාන්‍ය ෆ්‍රී වෙලාවට මම තමිල් චිත්‍රපටි බලන පුද්ගලයෙක්, ඉංග්‍රීසි චිත්‍රපටිත් බලනවා. හැබැයි වැඩිපුර තමිල් චිත්‍රපටි බලන පුද්ගලයෙක් තමයි මම. ඉතින් එහෙම තමයි මේ දවස් දෙකකට කලින් විතර මානාටි කියලා චිත්‍රපටයක් බලුවේ. ඒ චිත්‍රපටයේ ස්ටෝරි ලයින් එක මම නිකන් සරලව කියලා ඉන්නම්. ෆුල් ස්ටෝරිය කිව්වා නම් එහෙම සමහර විට ඒ චිත්‍රපටය බලනකොට ඒ ත්‍රිල් එක ඔයගොල්ලන්ට නැති වෙයි. අන්න ඒක හින්දා ස්ටෝරි ලයින් එක පොඩ්ඩක් මම කියලා ඉන්නම්. ඉතින් සිම්බු කියන නළුවා තමයි මේ චිත්‍රපටයේ හීරෝ. ඔහු ෆ්ලයිට් එක නගිනවා. ෆ්ලයිට් එක නැගලා ඊට පස්සේ ඔහුගේ ගමනාන්තයට යනවා. ඊට පස්සේ එතන ඉඳලා ඔහුගේ යාළු වෙනවා එයාපෝට් එකට පික් කරන්න. ඊට පස්සේ යාළුවත් එක්ක මගුල් ගෙදරකට යනවා. මගුල් ගෙදර ගිහිල්ලා පොඩි ප්‍රශ්නයක් වෙලා මේගොල්ලෝ පොලිසියට අහු වෙනවා. පොලිසියට අහු වෙලා එතනදී පොලිසිය පොඩි ප්ලෑනක් ගහනවා එක්කෙනෙක්ව මරන්න කියලා. මේක දේශපාලන රැස්වීමක තමයි මේ දේ සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මහුට ගිහිල්ලා අනිවාර්යයෙන් ඒ පුද්ගලයා මරන්න ඕන වෙනවා. ඊට පස්සේ ඒ පුද්ගලයා මැරුවට පස්සේ පොලිසිය ඇවිල්ලා ආයෙ සිම්බුව මරනවා. මෙහෙම මැරුවට පස්සේ එකපාර ආයෙ ෆ්ලයිට් එකේ මේ සිද්ධිය පෙන්වනවා. එතකොට තමයි තේරෙන්නේ සිම්බු ආයෙ මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ නිකන් හීනයක් වගේ ඔහුට පේනවා. ඊට පස්සේ ආයෙමත් ඒ විදිහටම ඔහු යනවා. යාළුවෝ ඒ විදිහටම යනවා. මේ විදිහට මේක එක චක්‍රයක් නැත්තම් සර්කල් එකක් හැටියට කැරකෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඔහු පටන් ගත්ත තැනටම ආයෙමත් එනවා. ඒ කියන්නේ මේ දවසේ කොතන හරි තැනක ඔහු මැරුණා නම් එහෙම මොනවා හරි ප්‍රශ්නයක් වෙලා මැරුණා නම් එහෙම ආයෙ ඒ ෆ්ලයිට් එකට යනවා. ආයෙ එතන ඉඳලා කතාව පටන් ගන්නවා. අන්න ඒක තමයි ටයිම් ලූප් කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් කාල තරණය ගත්තා නම් එහෙම කාල තරණයේදී ඔයාට අනාගතයට කාලය පහු කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් අතීතයට යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා අද ඉඳලා ඉස්සරහට යන්නත් පුළුවන්, පස්සට යන්නත් පුළුවන් කාලය පහු කරගෙන. මේක තමයි කාල තරණය කියලා කියන්නේ. හැබැයි මේ ටයිම් ලූප් එකකදී ඇත්තටම සිද්ධ වෙන්නේ කාල චක්‍රයක්. එහෙම නැත්නම් කවදා හරි එක දවසක ගිහිල්ලා ඔයා හිර වෙනවා. නිකන් කල්පනා කරලා බලන්න, සඳුදා උදේ ඔයා නැගිටිනවා. උදේ 6ට නැගිට්ටා කියලා කියමුකෝ. උදේ 6ට නැගිටලා වොෂ් එකක් දාගෙන වැඩට යනවා. වැඩට ගිහිල්ලා ආයේ ගෙදර එනවා. ඊළඟ දවසේ ඔයා නැගිටිනකොට අඟහරු ආද වෙන්න එපා. හැබැයි සඳුදා තමයි ආයේ උදේ 6ට නැගිටින්නේ. ඒ කියන්නේ අඟහරු ආදා ඔයාගේ දවස ගියේ නැහැ. සඳුදා ඔයාගේ දවස හිර වෙලා තියෙනවා. ඉතින් මේකට තමයි ටයිම් ලූප් කියලා කියන්නේ. ඉතින් මේ දේම තමයි සිම්මුටක් වෙන්නේ ඒ චිත්‍රපටේ. ඊට පස්සේ ඒ චිත්‍රපටේ ඇයි ඔහුට මේ වගේ දෙයක් සිද්ධ වුණේ කියන එක තමයි ඒ චිත්‍රපටේ කතාව. ඉතින් ඒක ඔයගොල්ලෝ ඒ චිත්‍රපටේ බලලා දැනගන්න පුළුවන්. හරි. දැන් ටයිම් ලූප් ගැන කතා කරමු අපි. දැන් මේ ටයිම් ලූපේ කියලා කියනකොට සිද්ධ වුණ දේ ආයෙමත් සිද්ධ වුණා කියනකොට සමහර විට අපිට හිතෙන්න පුළුවන් මේක දේජා වූ වෙන්න පුළුවන්ද කියලා. දේජා වූ කියලා කියන්නේ මොකක් හරි දෙයක් සිද්ධ වෙනවා. එතකොට අපිට එකපාර හිතෙනවා මේක මීට කලින් සිද්ධ වෙලා තියෙනවා නේ කියලා. අනේ ඒක තමයි දේජා වූ කියලා කියන්නේ. හැබැයි මේක දේජා වූ නෙවෙයි. දේජා වූ එකේදී දේජා වලට එක එක කට්ටි එක එක විස්තර කියනවා. හැබැයි හැමෝම කියන එක විස්තරයක් තමයි. සාමාන්‍ය අපි මොනවා හරි දෙයක් දකිනවා කියමුකෝ. ඇස් දෙකෙන්ම දකිනවා. ඒ ඇස් දෙකෙන්ම දැක්කට පස්සේ එක මුලේ යනවා. උදාහරණයක් ලස්සන ගහක් දකිනවා කියලා. මේ ලස්සන ගහක් දකිනවා කියන එක අපේ මුලේට යන්නේ ඇස් දෙක හරහා. මෙතනදී මොනවා හරි මුලේ පොඩි වෙනස් වීමක් නිසා දකුණු ඇහෙන් ඉස්සෙල්ලාම මේ සිග්නල් එක මුලේට යනවා. මේ දේ සිද්ධ වෙලා තප්පරයක් වත් නෑ. ඊටත් වඩා අඩු
අඩු කාලෙකින් වම් ඇහෙන් යනවා නම් මොලේට දකුණු ඇහෙන් ඔල්රෙඩි ගිහිල්ලා මොලේ රෙජිස්ටර් වෙලා ඉවරයි මේ වගේ ලස්සන ගහක් දැක්කා කියලා වම් ඇහෙන් දෙවෙනි පාර ගියාට පස්සේ මොලේ කියන්නේ මේ වගේ දෙයක් මීට කලින් සිද්ධ වෙලා තියෙනවා නේ කියලා. අන්න ඒක තමයි දේජාව කියලා කියන්නේ. මම සරල උදාහරණයක් කිව්වේ දේජාව ගැන සවිස්තරාත්මක වීඩියෝ එකක් ඕනේ නැහැ ඒකත් කියන්න පිස්සරහට ගේන්නම්. ඉතින් මේක දේජාව නෙවෙයි. මෙතනදි සිද්ධ වෙන්නේ ටයිම් ලූප් එකදි සිද්ධ වෙන්නේ ඒ දවස ආයමත් එකම තැන කැරකෙන එක තමයි. ඉතින් මේක විද්‍යාත්මකව කවුරු හරි ප්‍රූව් කරලා තියෙනවාද කියලා හොතින් එහෙම සාමාන්‍ය විද්‍යාත්මක තියරීස් එහෙම ගත්තා නම් කාලතරණය පවා සමහර තියරීස් වලට අනුව කරන්න පුළුවන් කියලා තමයි කියලා තියෙන්නේ. හැබැයි මෙතනදී මේක ෆික්ෂනල් සයන්ස් කියලා කියනවා. මෙතනදී තියරීස් වලින් පවා මේ වගේ දෙයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා තමයි වාර්තා වෙලා තියෙන්නේ. හැබැයි සමහර මිනිස්සු YouTube එකේ ඒගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකේ අන්න ඒ වගේ කියලා තියෙනවා. මම එකම දවසේ හිර වෙලා දවස් ගානක් හිටියා. ඒ දවසේ මම මෙච්චර කෑම කෑවා. ඒක ආයමත් කෑවා කියලා සමහර කට්ටිය කියලා දෙනවා. මම නිදාගෙන හිටියා ආය නැගිට ඊට පස්සේ ආය නිදාගත්තා. ඒ දවස ඇතුළේම මම 10 පාරකට වඩා නිදාගත්තා. මම ඒ ටයිම් ලූප් එකේ හිර වුණා කියලා හැබැයි 100%ක් මේගොල්ලන්ගේ ඇත්ත නැත්ත හොයාගන්න බැරුණා. හැබැයි මේ ටයිම් ලූප් චිත්‍රපටි වලින් සාමාන්‍යයෙන් කියවෙන්නේ මේ වගේ දවසක හිර වුණා කියන එක තමයි. මීට කලින් මේ වගේ චිත්‍රපටි අවිල්ල තියනවාද කියලා හොතින් එහෙම 1941 ඩබල් ඇන්ඩ් රීඩබල් කියලා ෂෝට් ෆිල්ම් එකක් ආවා. ඒක තමයි මේ ලෝකේ පළවෙනියට මේ ටයිම් ලූප් කන්සෙප්ට් එක අරගෙන නිෂ්පාදනය කරපු අධ්‍යක්ෂණය කරපු එක චිත්‍රපටයක්. ඊට පස්සේ 1993 ද ග්‍රවුන්ඩ් හොග් ඩේ කියලා එක චිත්‍රපටයක් ආවා. ඊට පස්සේ 2009 ට්‍රයංගල් කියලා එක චිත්‍රපටයක් ආවා. ඊට පස්සේ 2011 සෝස් කෝඩ් කියලා එක චිත්‍රපටයක් ආවා. ඉතින් මම මේ කියන මේ චිත්‍රපටි වල වලින් මොන හරි චිත්‍රපටයක් ඔයගොල්ලෝ බලලා තියෙනවා නම් ඒකත් අනිවාර්යයෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඊට පස්සේ 2017 The Death Day, Happy Death Day කියලා එක චිත්‍රපටයක් ආවා. ඔය කාලෙම Dark කියලා Netflix එකේ සීරීස් එකක් රිලීස් වුණා. මේ හැම එකක්ම time loop concept එක අරගෙන තමයි develop කරලා තිබෙන්නේ. ඊට පස්සේ 2018 දී The Game Over කියලා චිත්‍රපටයක් ආවා. ඊට පස්සේ මේ අවුරුද්දේ The Army of Dead කියලා එක චිත්‍රපටයක් ආවා. ඒකත් Netflix එකේ රිලීස් වුණා. ඉතින් 2021 මේ අවුරුද්දේම තමයි මේ සිම්බුගේ මානාඩු කියන චිත්‍රපටයත් ආවේ. ඉතින් මේ හැම චිත්‍රපටෙම පොදුවේ සිද්ධ වුණ එක දෙයක් තමයි මේ day එක මේ විදිහට repeat වෙනවා කියලා කියන්නේ. මෙතනදී මේ දවස පහු කරගෙන යනවා නම් එහෙම මොනවා හරි ඉලක්කයක් තියෙනවා. ඒ ඉලක්කය ඉෂ්ට කරලා නැත්නම් ඒ අදිෂ්ඨානය කරා ගිහිල්ලා තමයි මේ දවස පව කරලා යන්න ඕනේ කියන එක. උදාහරණයකට ද සෝස් කෝඩ් කියන චිත්‍රපටයේදී මොකක් හරි ත්‍රස්තවාදී ප්‍රහාරයක් එල්ල වෙනවා. එතනදී තමයි මේ සෝස් කෝඩ් එකේ ඇක්ටට මේ දවස රිපීට් වෙන්නේ. ඊට පස්සේ ඔහුට රිපීට් වෙලා එක පොයින්ට් එකකින් තේරෙනවා මේ ටෙරරිස් ඇටැක් එක නැත්නම් මේ ත්‍රස්තවාදී ප්‍රහාරය නවත්තන්න ඕනේ මම මේ දේ නැත්තම් මේ දවස පහු කරලා යනවා නම් කියලා ආයමත් රිපීට් වෙලා එක තැනකදී මේ ත්‍රස්තවාදී ප්‍රහාරය කොහොම හරි නවත්තනවා. ඊට පස්සේ තමයි ඔහු ඒ දවස පහු කරගෙන යන්නේ. ඒ වගේම Happy Death Day කියන ඒ චිත්‍රපටයේ කියන දේ තමයි ඔහු ඇත්තටම මැරෙනවා. හැබැයි ඔහු මැරෙන්නේ කොහොමද කියලා හරියට දැනගෙන මැරෙන එක තමයි Happy Death Day කියන ඒ චිත්‍රපටයේ කියලා දෙන්නේ. ඉතින් ආයමත් ඒ දවසේ ගිහිල්ලා අවසානයේ ඔහු හොයාගන්නවා මෙහෙම තමයි මැරෙන්නේ කියලා. ඊට පස්සේ ඔහු සතුටින් මැරෙන එක තමයි Happy Death Day කියලා ඒ චිත්‍රපටයට කියන්නේ. ඉතින් සිම්බුගේ මානාඩු චිත්‍රපටයේ එක්තරා විශාල දේශපාලන රැස්වීමක්. ඒ රැස්වීම කොහොම හරි නවත්තන්න ඕනේ. මොකද ඒ රැස්වීමේ විශාල ප්‍රශ්නයක් ඇති වෙලා, ජාතීන් දෙකක් අතර විශාල ප්‍රශ්නයක් ඇති වෙලා ඒ රැස්වීමේදී තමිල්නාඩු චීෆ් මිනිස්ටර්ව මරනවා. මේ හැම දෙයක්ම පිටුපසෙන් ඉගෙන එක කණ්ඩායමක් කරනවා. ඊට හේතුව තව කණ්ඩායමක් පාලනයට එන්න ඕනේ කියලා තමයි. ඉතින් සිම්බුට මේ දවස ආයමත් රිපීට් වෙන්නේ කොහොම හරි මේ දේශපාලන රැස්වීම නවත්තන්න ඕනේ කියන හින්දා තමයි. ඔව් මැරිලා ආයමත් තිබෙදලා මේ දවස ඇතුළෙම කරකිලා අවසානයේ මේ දේශපාලන රැස්වීම නැවැත්තුවට පස්සේ තමයි ඔහු ඒ දවස පහු කරගෙන යන්නේ. අනේ ඒක තමයි මේ චිත්‍රපටය. ඉතින් ටයිම් ලූප් එක සම්බන්ධයෙන් අපි හොයාගත්ත දේවල් තමයි මේවා. ඊට පස්සේ ටයිම් ලූප් එක සම්බන්ධයෙන් ඔයගොල්ලෝ මොන හරි දෙයක් අලුතින් අපි මේ වීඩියෝ එකේ නොකියපු මොන හරි දෙයක් තියෙනවා නම් එහෙම අනිවාර්යයෙන් ඒකත් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මම මේ කියපු චිත්‍රපටය වලින් මේක නම් හොඳම චිත්‍රපටයක්, මේක බලන්න ඕන චිත්‍රපටයක් කියලා මොකක් හරි චිත්‍රපටයක නමක් තියෙනවා නම් ඒ චිත්‍රපටයේ නමත් අනිවාර්යයෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. දෙසිය ධර්ම channel එක subscribe කරන්න. මේ වගේ හොඳ වෙනස් දේ videos එක ගැන අපි ඉස්සරහට එනවා. ඒකෙන් දැහැ පැත්තේ තියෙන bell icon එකක් click කරන්න. www.singapore.com හරහා ඔයාලට නොමිලේ වෙනදන් නිදා ගන්නත් පුළුවන්. ඒ වගේම අපි Singapore සමාජ මාධ්‍යාලයට එකතු වෙන්නත් පුළුවන්. සුබදා.